එක දවසක් රජතුමා ආන්දරේට කිව්වා, ආන්දරේ, අද අපේ මාලිගාවේ බොහොම වැදගත් ආගන්තුකයෝ එනවා. ඔවුන් ඉස්සරහේ අපිව ලැජ්ජාවට පත් කරන්න එපා. මම ලැජ්ජාවට පත් වෙන්නේ නෑ. හැබැයි කවුරු හරි පත් වෙන්න පුළුවන්. ඔබලාගේ රටේ මිනිස්සු කොච්චර බුද්ධිමත්ද? අපේ රටේ මිනිස්සු හරි බුද්ධිමත්. අපිට ගොඩක් ප්‍රශ්න විසඳන්න පුළුවන්. එතකොට ආන්දරේ ඉස්සරහට ගිහිල්ලා කියනවා, හොඳයි එහෙනම් මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න බලන්න. මට අයිති නැති දෙයක් මගේ අතේ තියෙනවා. ඒක ඔබලාට දෙන්න පුළුවන්. ඒක මොකද්ද? ඔක්කොම මිනිස්සු කල්පනා කරනවට. ටික වෙලාවකට පස්සේ කවුරුත් උත්තර දාගන්න බැරි වුණා. ඒක තමයි දගු ඔබලාගේ ගෞරවය. ඔබලා උඩගු වෙලා කතා කළ නිසාට ඒක දැන්ට මගේ අතේ. අදත් අපේ මාලිගාව බේරුවේ ඔයාමයි. එහෙනම් අදට මම ගිහින් එන්නම්. තව මේ වගේ ලංකා කතා අහන්න සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරලා ඔබේ මතය කියන්න.